සියලු දෙනාටම ආයුබෝවන් ඔයාලා එකතු වෙලා ඉන්නේ වටින් ගොඩින් නාලිකාවත් සමග දෙස් විදෙස් අලුත්ම තොරතුරු හැමෝටම කලින් දැනගන්න දැන්මම අපිව subscribe කරලා තියාගන්න මෙන්න විශේෂ පුවතක් තුර්කියේ තවත් භූකම්පනයක් සිදු ඇති බව විදේශ මාධ්‍ය වාර්තා කර සිටිනවා විදේශ මාධ්‍ය වැඩදූටත් වාර්තා කර සිටින්නේ එය රික්ටර් මාපකයේ 7.5ක අගයක් ගෙන ඇති බවටයි ඉන් සිදු ඇති හානිය පිළිබඳව මෙතෙක් වාර්තා වී නොමැති අතර අද උදෑසනද සිරියානු දේශ සීමාවට ආසන්නව දකුණු දිග තුර්කියට බලපෑ භූකම්පණයෙන් මේ වන විට පුද්ගලයන් 1300ක් ඉක්ම වූ පිරිසක් මියගොස් ඇති බව විදේශ මාධ්‍ය වාර්තා කර සිටිනවා ඉන් මරණ 912කට අධික පිරිසක් තුර්කියෙන් වාර්තා වන අතර සිරියාවෙන් දැනට වාර්තා වන මරණ ගණන 400කට අධික බවද විදේශ මාධ්‍ය වාර්තා කර සිටිනවා තුර්කියේ වෙසෙන ශ්‍රී ලාංකිකයන් අතරින් එක් අයෙකුට පමණක් භූකම්පණයෙන් බලපෑම් එල්ල වී ඇති බවට සැකපල කරන බව එරට ශ්‍රී ලංකා තානාපති කාර්යාලය පවසනවා තුර්කියේ ශ්‍රී ලංකා තානාපතිනි හසන්ති උරුගොඩවත්ත මහත්මිය පැවසුවේ භූකම්පණය සිදු වූ ප්‍රදේශවල ශ්‍රී ලාංකිකයන් 9 දෙනෙක් සිටි බවත් ඉන් 8 දෙනෙකු මේ වන විට සම්බන්ධ කරගෙන ඇති බවත්ය